සුබ දවසක්. මේ වීඩියෝ එකෙන් අද දවසේදී සූදානම් වෙනවා ඔයාලගේ උපන් අවුරුද්ද අනුව වයසත් ගණනය කරලා ඔයා ළමාද එහෙම නැත්නම් වැඩිහිටිද කියලා හොයන්න අදාළ පැස්කල් කේතය සටහන් කරන්නේ කොහොමද කියලා දෙන්න. හරි, මේ වෙනකොට ඔයාලා දන්නව කොහොමද පැස්කල් එකකට අදාළ මූලික කේත කරන්න කියලා. මම මෙතන ප්‍රෝග්‍රෑම් එකට නමක් දුන්නා my age කියලා. මොකද අපි වයස ගැන තමයි මේ ගණනය කිරීම කරන්නේ. ඒ වගේම user crt කියලා තියෙනවා. මෙතන අපි දැන් variable එක එහෙම නැත්නම් විචල්යක් දෙන්න ඕනේ. ඒ කියන්නේ මම ඔයාලගෙන් ඉල්ලන්නේ එහෙම නැත්නම් මම මේ ප්‍රෝග්‍රෑම් එකෙන් ඉල්ලන්නේ ඔයා ඉපදිච්ච අවුරුද්ද. ඒකෙහිඳ අපි BY කියලා මම කෙටි නාමයක් දාගන්නවා. මම හිතනවා ඒක සාර්ථකයි. කියන්නේ birth year කියලා. variable එකක් ගන්නවා මම birth year කියලා. ඒක අපි සාමාන්‍යයෙන් දාන්නේ 2010 2009 ඒ වගේ අවුරුද්දක් ඉලක්කමකින් හින්දා පූර්ණ සංඛ්‍යාවක් වගේ හින්දා මම integer කියලා මෙතන සටහන් කරනවා. ඔන්න මම birth year එක අවුරුද්ද ගත්තා. ඒක මම integer කියලා සටහන් කරා. එතකොට තව දෙයක් තියෙනවා. අපි දැන් birth year එක අවුරුද්ද ඉල්ලුවට පස්සේ අපි යාගේ වයස ගණනය කරන්නත් ඕනේ. එහෙනම් අපි ඒකටත් සංකේතයක් දාගන්නවා. ඒක අපි age කියලාම දාමු. එතකොට birth year එක අවුරුද්ද ගන්නවා, age එක වයසත් 20යි 25යි 30යි එහෙම කියලා සටහන් වෙන්නේ. එතකොට ඒකත් අපි අලුතින් හඳුනා දෙන සංකේතයන් දෙකක්. ඒකත් පූර්ණ සංඛ්‍යා. එතකොට මේ ටික හරි variable හැටියට අපි මේ ටික සටහන් කරනවා. ඊට පස්සේ ඔන්න අපි වැඩසටහන පටන් ගන්නවා කියලා තියෙනවා begin කියලා. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් කරන්නේ එතකොට අපි සටහන් කරනවා ස්ක්‍රීන් එක සම්පූර්ණයෙන්ම නිදහස් වෙන්න මේ ප්‍රෝග්‍රෑම් එකට විතරක් කියන්න CLR clear screen කියන අර්ථය දක්වන්න. එතකොට මේ ටික තමයි අපි දැනට මූලික දේවල් හැටියට සටහන් කරන්නේ. ඊට පස්සේ අපි මුලින්ම ඉදිරිපත් කරන්න ඕනේ ගන්න අවුරුද්ද. එහෙම නැත්නම් එයාගේ උපන් වර්ෂය තමයි අපි ඉල්ල ගන්න ඕනේ. ඒකට අපි right line දානවා. WRITELN right line දාන්නත් පුළුවන්, right දාන්නත් පුළුවන්. අපි සටහන් කරනවා enter your birth year. මම මේ විදිහට සටහන් කරනවා. ඔයාගේ උපන් වර්ෂය මෙතන සටහන් කරන්න කියලා මේ විදිහට අපි සටහනක් දෙනවා. එතකොට අපිට උපන් වර්ෂය ටයිප් කරාම අපි ඒක රීඩ් කරන්න ඕනේ. මොකක්ද උපන් වර්ෂය? අපි ආදේශ කරේ BY birth year කියන සංකේතෙට. BY වෙනුවට ඒ ජෙදපු උපන් අවුරුද්ද සටහන් කරන්න කියලා මේ විදිහට අපි සටහනක් දැම්මා. හැබැයි දැන් උපන් වර්ෂයෙන් අපිට බෑ යාගේ වයස ගණනය කරන්න. එහෙම තියෙනවා. ඒ කියන්නේ දැන් අපි ඉන්න වර්ෂයත් එක්ක සංසන්දනය කරලා තමයි එයාගේ වයස ගණනය කරන්න ඕනේ. එතකොට අපි වයසට දාපු සංකේතය තමයි age. ඒ කියන්නේ age එක හැදෙන්නේ age සමානයි. ඔබට මතක ඇති මේ සමාන සංකේතයේ age කියන්නේ දැන් අපි ඉන්නේ 2023 නම් 2023න් අඩු කරන්න ඕනේ එයාගේ birth year එක. 2023න් එයා ඉදිරිපත් කරපු birth year එක අඩු කරන්න ඕනේ. ඔන්න ඒ ගණනය කිරීම කරන්න කියලා අපි සටහන් කරා. මුලින්ම එයාගේ අවුරුද්ද ඉල්ලගත්තා. ඊළඟට එයාගේ වයස ගණනය කරන්න දැන් අවුරුද්දෙන් අඩු කරන්න ඕනේ. එයා දුන්න අවුරුද්ද අපි උදාහරණයකට කිව්වොත් එයා 2000 නම් 2023න් අඩු කරනවා 2000ක්. එතකොට එයාට වයස 23යි. ඒ විදිහට සටහන් කරගන්න හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒක අපි ආගේ අවුරුද්ද විතරක් නෙවෙයි ඉල්ලන්නේ, ඒකෙන් ගණනය කිරීමක් කරන්න බලාපොරොත්තු වෙනවා යා ළමාද වැඩිහිටිද කියලා. හැබැයි ඊට කලින් මට හිතෙනවා මේ ගණනය කිරීම හරිද කියලා ඔයාලට පෙන්නලා ඉන්නේ. අපි යා ළමාද වැඩිහිටිද හොයන්න කලින් එයාගේ වයස අපිට පෙන්නන විදිහට හදාගෙන ඉමු. එහෙනම් අපි රීඩ් කරා ඒජ් එක ගණනය කරා. ඊළඟට අපි බලමු කොහොමද ඒජ් එක ඩිස්ප්ලේ වෙන්නේ කියලා. එහෙනම් අපි මෙතන සටහන් කරනවා right
ln මන් දාන්න. එයාගේ age එක ඩිස්ප්ලේ වෙන්න කියලා මේ විදිහට මම සටහනක් දැම්මා. එයාගේ වයස පෙන්වන්න. එහෙනම් ඊළඟට මේ සියලු දේවල් සලකලා බලලා ප්‍රෝග්‍රෑම් එක ඉවර කරන්න. ඔන්න මේ විදිහට මම සටහනක් දැම්මා. එතකොට මෙයාගේ ඒජ් එක අපිට පෙන්වන්න. ඊට පස්සේ මේ වැඩසටහන අවසන් කරන්න කියලා. එහෙනම් අපි මේක සේව් කරලා ඊට පස්සේ බලමු කොහොමද කම්පයිල් කරලා ගැටලු තියෙනවද? නැහැ. කිසිම ගැටලුවක් නැහැ. එහෙනම් අපි මේක පොඩ්ඩක් run කරලා බලමු. enter your birth year කියලා සටහන් කරලා තියෙනවා. ඔන්න මම birth year එකට අර කිව්වා වගේම 2000 දාමු. 2000 දැම්මා. ඊට පස්සේ enter කරා. ඔන්න එයාගේ වයස 23යි කියලා අපිට ඩිස්ප්ලේ කරා. අපි වයස තමයි මේ ගණනය කරලා පෙන්වුවේ. හැබැයි අපිට ඕනේ වයස ගණනය කරන්න නෙමෙයි. මෙයා ළමාද වැඩිහිටිද කියලා බලන්න. අපි බලමු ඒකත් කරන්නේ කොහොමද කියලා. හරි. දැන් අපි බලමු if condition පාවිච්චි කරලා කොහොමද මෙයාගේ වයස අනුව සංසන්දනය කරලා බලුවාම මෙයා ළමාද වැඩිහිටිද කියලා තීරණය කරන්නේ කියලා. එතකොට අපි මුලින්ම ළමා වැඩිහිටි තීරණය කරන්නේ මොකෙන්ද කියලා ඔයාලා දැනගෙන ඉන්න ඕනේ. කියන්නේ අපි කියනවා වයස අවුරුදු 18ට වැඩි නම් ළමයි කියලා. එහෙනම් අපි මේ කොටස චුට්ටකට මකමු. පිළිතුර අරගන්න නෙමෙයි අපි යන්නේ මුලින්ම. ඔන්න වයස අපි හෙව්වා. වයසෙන් පස්සේ අපි කරන්නේ if මේ වයස if age විශාලයි හෝ සමානයි නම් 18ට. මොකද 18 වුණත් එයා වැඩිහිටියේ. අපිට මේක කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක අනිත් පැත්තට සටහන් කරන්න පුළුවන්. කියන්නේ ඒජ් එක අඩුයි නම් 18ට එයා ළමයෙක් නැත්තම් වැඩිහිටියෙක් කියලා. එහෙම නැත්නම් if age විශාලයි හෝ සමානයි 18ට එහෙනම් අපි write කරන්නේ එයා child කියලා. එහෙමද? නෑ. 18ට වඩා වැඩි නම් එයා adult. එහෙම නැත්නම් adult කියලා සටහන් කරනවා. එහෙම නැත්නම් else අපි සටහන් කරනවා එයා child කියලා. එතකොට තමයි අපේ වාක්‍ය ඉවර වෙනවා. මම පැහැදිලි කරන්න. එයාගේ වයස අවුරුදු 18 හෝ ඊට වැඩි නම් write කරන්න එයා adult කියලා. ADULT adult කියලා. එහෙම නැත්තම් write කරන්න එයා child කියලා. මෙන්න මෙතන පොඩි වැරද්දක් තියෙනවා. ඔබට වෙනස පේනවා ඇති. මෙතන මම උඩු කොමා සටහන් කරලා නැහැ. උඩු කොමා දැම්මොත් මේක නිල් පාට වෙනවා. ඒකෙන් සටහන් වෙන්නේ මේකේ මේ සටහන් කරන කොටස ඒ විදිහටම ටයිප් වෙනවා. CHILD child කියලා. මේ කැපිටල් අකුරු පාවිච්චි කරපු හින්දා මේ විදිහට වෙනසක් වෙන්නේ. ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. කැපිටල් සිම්පල් ඕනම මේ විදිහකට පාවිච්චි කරන්න පුළුවන්. අකුරු හරියට තියෙන්න තමයි ඕනේ. එහෙනම් මේ විදිහට adult the child කියලා සටහන් වෙන්න ඕනේ. එහෙනම් මේ ප්‍රෝග්‍රෑම් එක ඉවරයි. ඊට පස්සේ අපි බලමු මොකද වෙන්නේ කියලා. අපි මේකත් මේ විදිහටම සේව් කරමු. ඊට පස්සේ කම්පයිල් වලට ගිහිල්ලා චෙක් කරමු. ප්‍රශ්නයක් නැහැ, වැරද්දක් නැහැ. ඔන්න මම රන් කරනවා. enter your birth year වගේ උපන් වර්ෂය සටහන් කරන්න අපි 2000 දාමු නේද? 2000 දාලා enter කරාම ඔන්න වැටෙනවා ඔයා adult කෙනෙක් කියලා. හරි, අපි වයසත් වැටිලා adult කියලාත් වැටෙන දාමු. එහෙනම් තව පුංචි දෙයක් කරන්නයි තියෙන්නේ. ඔන්න age එක ගණනය කරලා adult කියලා දැම්මා මේ විදිහට. ඊට කලින් අපි මෙන්න මෙතනින් type කරමු. right එකක් වැටෙන්න ඕනේ. මොකද්ද වැටෙන්න ඕනේ? age එක සටහන් වෙලා අපි බලමු මොකද වෙන්නේ කියලා. එහෙනම් අපි ඒකත් මේ විදිහට ෆයිල් ගිහිල්ලා සේව් කරනවා. වයස වැටෙන්නත් ඕනේ, ළමාද වැඩිහිටියද කියලා වැටෙන්නත් ඕනේ. අපි කම්පයිල් කරලා බලමු වැරද්දක් තියෙනවද කියලා. වැරද්දක් නැහැ. එහෙනම් අපි run කරලා බලමු. enter your birth year අපි දැන් දාමුකෝ child කියලා එන්න ඕන හින්දා මම දාන්න මෙතන 2015 දාලා enter කරනවා. මේ බලන්න 8යි child.
8යි child කියලා වැටෙනවා. ඒක හින්දා අපිට චුට්ට මේක ලස්සනට හදා ගන්න ඕනේ. හින්දා අපි බලමු ඒකත් හදාගන්න. මෙතන අපි දානවා write ln. ඒ කියන්නේ පේලියකට පස්සේ එක පේලියක වයසත් එක පේලියක ළමාද වැඩි හිටියද කියලාත් වැටෙන්න අපි ඕන දැම්මා right line එක. ඒ වගේම age එක නිකම්ම වැටෙන්නේ නැතුව අපි දාන උඩ කොමා ඇතුලේ your age is කියලා වැටිලා වයස වැටෙන්න. මෙන්න මේ විදිහට your age is කියලා වයස වැටිලා අපි පුංචි සමාන ලකුණකුත් දාමු. සමාන ලකුණු දාන්න ඕනේ මේ උඩුකමාවට කලින් පොඩි ඉඩකුත් තිබ්බා මෙන්න මේ විදිහට. මේ කොටස සටහන් වුණාට පස්සේ වයස වැටේ. අපි බලමු. කම්පයිල් කරලා ප්‍රශ්නයක් නැහැ. ඔන්න රන් කරනවා. enter your birth year. ඔන්න මම දානවා 2015 කියලා. ඔන්න ඔයාගේ වයස 8යි. ඔයා child කෙනෙක්. child නිකම්ම වැටිලා තියෙන එකත් අපිට පොඩ්ඩක් මේ ලස්සන කරගන්න පුළුවන්. ඔන්න මම මෙතන right adult කියලා නිකම්ම වැටෙන්නේ නැතුව you are adult ඒ විදිහට you are child ඒ විදිහට අපි චුට්ටක් ලස්සන කරමු. ඔයාලට නිදහස තියෙනවා කෝඩින් එක හරියට ටයිප් වුණාට පස්සේ කෝඩින් එක හරියට ටයිප් කරන විදිහ දැනගත්තට පස්සේ නිදහසේ ඔයාලට කැමති විදිහට මේ දේවල් එඩිට් කරගන්න පුළුවන්. එහෙනම් අපි ඒව සේව් කරලා කම්පයිල් කරලා බලමු. රන් කරලා enter your birth year කියලා වැටෙනවා. ඔන්න මම සටහන් කරනවා මගේ උපන් වර්ෂය 2010 කියලා දැම්මොත් ඔන්න your age is ඔයාගේ වයස අවුරුදු 13යි. your child ඔයා ළමයෙක් කියලා මේ විදිහට කෝඩ් එකෙන් වැටෙනවා. ඒ කියන්නේ ඔයාලට දැන් පුළුවන් ප්‍රෝග්‍රෑම් එක if භාවිතේනොත් සකස් කරන්න. අපිට පුළුවන් මේකේ කොටස් දෙකක් විතරද කියලා ප්‍රශ්නයක් ඔයාලට එන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට පුළුවන් ළමාද වැඩිහිටියද දෙකයි. passed failed දෙකයි. ඒ විදිහට දෙකක් විතරක් සටහන් කරන්නද නෑ. ඊටත් වැඩිය අපිට පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයකට අපි කියමුකෝ ඔයාට A එකක්ද B එකක්ද C එකක්ද S එකක්ද එහෙම නැත්නම් ඔයා failed ඔන්න ඔය වගේ කොටස් ගොඩක් තියෙනකොට කොහොමද if භාවිතයෙන් කරන්නේ කියලා ඊළඟ වීඩියෝ එකේදී මම කියලා දෙන්න. එහෙනම් ඒ වීඩියෝ එක එන්න බලාපොරොත්තු වෙන්න. try කරන්න ඔයාලට පුළුවන් නම් මේ දෙකක් හදනකොට මෙහෙමනම් කොහොම වෙයිද කියලා. වැරදින්නේ නැහැ. පුළුවන් ඔයාලට ඊළඟ දවසේ වීඩියෝ එකෙන් එහෙනම් කොහොමද සංසන්දනය කරන අවස්ථාවන් ගොඩක් තියෙනකොට අපි මේ Pascal program එක හදන්නේ කියලා දෙන බලාපොරොත්තු වෙන සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.